හෙලෝ. ඔන්න ඉතින් හැකර් මගේ සද්ද ඉතින් බලමු. රවුන්ඩ් හතරෙන් තමයි පටන් ගත්තේ රෙකෝඩ් කරන්න. මොකද කිව්වොත් රෙකෝඩ් මං ඉතින් ෆස්ට් රවුන්ඩ් එකේ වාතල් එකට ඊට පස්සේ එකපාරටම මෙතන ඉඳි මට හැකර් එක වැදුනා. ඊට පස්සේ මට සීන් එක තේරෙන්නේ තුන් වතාවක් ගියා. මොකද කිව්වොත් මූ ඉන්නේ හද්ද උඩ. මං බලන්න මූගේ උඩ. අනේ මන්ද මුන් ගහන ගැහැලි මට හිතා ගන්න බැරි. ඉතින් අනේ ඔය බලන්න ඔය ඉතින් අර උඩ පනිනවා ඉතින් මට හිතා ගන්න බැරි. මේ වගේ පැනකාර ඉඳලම සමහර අයට ගේම් එකත් එපා වෙනවා. මටත් දැන් පස්සේ මාස 30ක් නම් ගේම් එක ගැහුවේ නෑ. ඔය එක එකක් මං ඉතින් එකක්වත් ගහන්නේ නෑ මං කිව්වා මං මැච් එක කෑවා. ඉතින් ඇත්ත කියන්න බැහැ මොනවා වුණත්. බැරිම තැන ඩෙසර්ට් එක මිරිකලත් ගැහුවා. ඔක්කොම මිරික මිරික අර ඕල් ගහන ගිහිල්ලා බලන්න ගයිස් අර මාත් ගහන බිලෝ මං කන එක විතර වෙන්නේ. ඉතින් අර මගේ HP ඉතින් බලන්න ඉතින් මූ මේ වගේ හැක් කාර මූ ඉඩ තියන්න දෙන්නේ මූට හැක් වදින්නෙත් නෑ. අර ඕකේ නම දැන් ඉතින් හිංසාරිද මොකක්ද දෙයක් ඉතින් අනේ මං ඉතින් අර උඩ පනිනවා ආයෙ උඩ පනිනවා ඉතින් අනේ මං දැන් කොහොමද මෙහෙම ගහන්නේ රටක් වගේ. මේ වගේ උන් උඩට එන එකෙන් ඇකවුන්ට් එකත් බෑන් කරන්න. ඉතින් මේ වගේ වැඩ ඉඳලා බලන්න ඉතින් කනවා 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 අර උඩ පනිනවා. ඊට පස්සේ ඉතින් මං මැච් එක කනවා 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 උඩ පනිනවා පනිනවා පනිනවා. මේක ඉතින් රෙකෝඩ් කරනවා මට ගහන්න ඕනේ. ඇත්ත කතාව මේක කිට් එකක්වත් මං ගාව නෑ. ඉතින් වන් වර්සස් වන් එකේ තියෙන ඒවා ඉතින් ඔය මං හිතන්නේ ඉතින් මං කොහොම ගහනද කියලා වෝලුත් ගහනවා ඒ බිමත් පනිනවා. යකාගේ එකෙක් මූණ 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 ඉතින් මං හිතන්නේ සීසන් එකේ ඉඳන් ඉන්න පාර තමයි එකද කොහෙද මේ ඉන්නේ. ඒ ඉතින් මෙතන මේ මට අපිටවත් දෙන්න අර බලන්න ඉතින් අර මෙන්න මේ වගේ එකෙක් යාළු වුණොත් නම් ආයෙ ඉතින් මැච් එක ගොඩ. BR එකෙන් බූ එක අපේ. ඔන්න ඔක තමයි මගේ ඇත්තම කිට් එක නේද.